සුබ දවසක් ඔයාලා හැමෝටම. ආදරෙන් පිළිගන්නවා නිවෙන් බබා YouTube channel එකට. අද මං ඔයාලත් එක්ක බෙදාගන්නේ සුදු පුතාගේ උදේ වරුවෙන් ටිකක්. එහෙනම් අපි යමුකෝ සුදු පුතා කෝ කියලා බලන්න. ඔන්න දැන් තමයි අපේ සුදු පුතා නැගිට්ටේ. දැන් වෙලාව උදේ 4 විතර ඇති. මෙන්න චූටි සීයා කෙනෙක් ඉන්නවා ඉඳගෙන. මේ ඉතින් සුදු පුතා නැගිටලා චුට්ටක් වෙලා සෙල්ලම් කර කර ඉන්නවා. එයාට ඉතින් කොයි වෙලෙත් සෙල්ලම තමයි. දැන් ඉතින් සුදු පුතා හබුන් කන වෙලාව. පේනව නේද අපේ සුදු පුතාට කොච්චර බඩගිනිද කියලා. හබුන් කාලා නම් ඉවරයි. බලන්නකෝ සුදු පුතාගේ මූණේ ලස්සන. දැන් ඉතින් සුදු පුතා වොෂ් එකක් දාන්න තමයි යන්නේ. මේ තමයි එයා ආසම වෙලාව. දැන් ඉතින් සුදු පුතා උදේ නැප් එක ගන්න තමයි හදන්නේ. මේ ඉන්නේ අක්කගේ සින්දු වලට උපරිම සාධාරණය ඉෂ්ට කරන සුදු පුතා. ඔයාලත් බලන්නකෝ. බෙදා දෙන මගේ සුදු මල්ලි හඳක්. දැන් නම් ඔන්න සද්ද කරන්න එපා. අපේ සුදු පුතා හොඳටම දොයි. එහෙනම් ඉතින් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම බුදු සරණයි.